සුබ සන්ධ්‍යාවක් යාළුවනේ. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මුතුස් කුකින් ඩයරි channel එකට. කැමතිද ඔයාලා ආසම කෙටි කෑමක් නැත්නම් shorties වර්ගයක් වන Chinese roll පහසුවෙන් සහ ඉක්මනින් ගෙදරදිම සාදා ගන්න. අපි බලමු ඒක සාදා ගන්න අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. අපිට මේ Chinese roll එක සාදා ගැනීමට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙන්නේ roll එකේ filling එක. දැන් අපි බලමු filling එක සාදා ගැනීමට අවශ්‍ය දේවල් මොනවද කියලා. ඒකට අපිට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා තම්බා පොඩි කරගත් මාළු ග්‍රෑම් 250ක් හෝ සැමන් ග්‍රෑම් 250ක්. තව තම්බා පොඩි කරගත් අල ග්‍රෑම් 200ක්. හීනියට ලියාගත් අමු කැරට් ග්‍රෑම් 150ක්. හීනියට ලියාගත් රතුලූණු ගෙඩි 10ක්. පොල්තෙල් මේස හැඳි 2ක්. හීනියට ලියාගත් පාස්ලි කොළ මිටක්. හීනියට ලියාගත් අමු මිරිස් කරල් 2ක්. ඊට අමතරව අපිට ඕන වෙනවා බේ ලීෆ් එකක්, කරදම කීපයක්, කරාබු නැටි කීපයක්. රස පදමට ලුණු 3-5 කුඩු තේ හැඳි 1ක්, කහ කුඩු තේ හැඳි භාගයක්, කුරුඳු කුඩු තේ හැන්දක්, කෑලි මිරිස් කුඩු තේ හැඳි 2ක්. අපි දැන් බලමු මේ සේරම පාවිච්චි කරලා මේ Chinese roll එකේ මූලික අංගය වන filling එක රසට සාදාගන්නේ කොහොමද කියලා. මුලින්ම කටපරල් භාජනයක් ලිපේ තියලා භාජනය රත් වෙනකොට ඒකට පොල් තෙල් මේස හැඳි 2 එකතු කරන්න. තෙල් රත් වෙනකොට ඒකට ලියාගත් රතුලූණු ගෙඩි 10 එකතු කරන්න. ඒකටම ලියාගත් අමු මිරිස් කරල් 2, බේ ලීෆ්, කරදමුංග කරාබු නැටි එකතු කරන්න. ලුණු මිශ්‍රණය මෙසේ රන්වන් පාට වේගන එද්දී ඒකට එකතු කරන්න 3-5 කුඩු කහ කුඩු සහ කුරුඳු කුඩු. මම මෙතනදී කුරුඳු කුඩු එකතු කරාට ඔයාලට කුරුඳු කුඩු නැත්නම් කුරුඳු පොතු එකතු කරන්න. ඒකට ප්‍රශ්නයක් නැහැ. හැබැයි කුරුඳු කියන්නේ ශරීරයට ඉතාමත් ගුණදායී දෙයක්. ඉතින් අපි බ්‍රෙඩ් රෝල් එක හදද්දී කුරුඳු පොත්ත ඉවත් කරනවානේ. එහෙම ඉවත් නොකර කුරුඳුත් අපිට බ්‍රෙඩ් රෝල් එක සමග ආහාරයට ගන්න පුළුවන් වෙන්න තමයි මම කුරුඳු කුඩු පාවිච්චි කරන්නේ. ඔයාලත් පුළුවන් නම් කුරුඳු කුඩු පාවිච්චි කරන්න. ඊට පස්සේ ඒකට අපි එකතු කරනවා හීනියට ලියාගත් අමු කැරට්. ඒකටම අපි එකතු කරනවා ලුණු කුඩු තේ හැන්දක්. මේ සියල්ල මිශ්‍ර කරමින් හොඳින් තව විනාඩි 2ක් පමණ පිස ගන්න. විනාඩි කිහිපයකට පසුව පියන ඇරලා බලපුවම දැන් ඔයාලට පේනවනේ අමු කැරට් ටික හොඳින් පිසිලායි තියන්නේ. දැන් ඊට පස්සේ අපි එකට කලින් තම්බා පොඩි කරගත් මාළු හෝ සැමන් ටික එකතු කරනවා. ඒකත් මේ විදිහට හොඳින් මේ මිශ්‍රණයටම මිශ්‍ර කරලා විනාඩි 2ක් පමණ හොඳින් කූරු ගාමින් පිස ගන්න. ඔයාලට පේනවනේ ඒ මිශ්‍රණයත් හොඳින් කලමම් වෙලා පිසිලා තියෙන්නේ. දැන් ඒකට එකතු කරන්න කලින් තම්බා පොඩි කරගත් අල ටික. ඒකත් හොඳින් මෙසේ වැඩි පොඩි නොවෙන්න පරිස්සමින් මිශ්‍ර කරමින් විනාඩියක් පමණ පිස ගන්න. දැන් අපේ බෙඩ් රෝල් එකේ ෆිලිං එක බොහෝ දුරට අපි සාදාගෙන අවසන්. දැන් අපිට තියෙන්නේ මේකට අවසාන වශයෙන් කෑලි මිරිස් කුඩු සහ හීනියට ලියාගත් පාස්ලි කොළ ටික එකතු කරන්නයි. අපි ඒකත් මේ විදිහට එකතු කරලා මෙහෙම මිශ්‍ර කරගමු.
ඔයගලන්ට අවශ්‍ය නම් මෙතනට කෑලි මිරිස් කුඩු වෙනුවට ගම්මිරිස් කුඩු එකතු කරන්න පුළුවන්. අපි විනාඩියක් විතර මේක මෙහෙම පිසගෙන ලිපෙන ඉවතට ගමු. දැන් අපි අපේ ෆිලිං එක සාදාගෙන අවසන්. මේ තියෙන්නේ අපි සාදාගත් ෆිලිං එක. මීට අමතරව බෙඩ් රෝල් එක සාදාගන්න අපිට අවශ්‍ය වෙනවා රෝල් එකේ දවටැණි සඳහා වාටි කපා ඉවත් කරගත් පාන් පෙටි කිහිපයක්. ඒ පාන් පෙත්ත තුනී කරගන්න මේ වගේ චූටි රෝලින් පින් එකක් සහ චූටි ලෑල්ලක්. තව අපිට අවශ්‍ය වෙනවා බිස්කට් කුඩු. බදින තෙල් බෝතලයක් සහ ගසාගත් බිත්තර 4ක්. දැන් අපි බලමු මේ ද්‍රව්‍ය ඔක්කොම පාවිච්චි කරලා කොහොමද මේ රෝල් එක සාදාගන්නේ කියලා. දැන් මෙහෙම රෝලින් පින් එකෙන් රෝල් කරගත් පාන් පෙත්තක් අරගෙන ඒකට අපි සාදාගත් ෆිලිං එකෙන් මේස හැන්දක් පමණ අරගෙන මේ විදිහට තියන්න. තියලා එක මේ චූටි කෑරුප්පෙන් මේ විදිහට නීට් කරගන්න. ඊට පස්සේ පාන් පෙත්තේ එක් කොනකට ගසාගත් බිත්තර මිශ්‍රණයෙන් ටිකක් බ්‍රෂ් එකකට අරගෙන ඒක ආධාරයෙන් තවරන්න. ඊට පස්සේ පාන් පෙත්ත හිමීට මේ විදිහට රෝල් කරගන්න. පස්සේ ඒක මේ විදිහට නීට් කරන්න. මේ තියන්නේ ඒ විදිහට සාදාගත් රෝල්ස් කිහිපයක්. දැන් අපි බලමු මේ රෝල්ස් වල කොහොමද බිස්කට් කුඩු තවරාගෙන බෙදගන්නේ කියලා. අපි මේ විදිහට හදපු බෙඩ් රෝල් එකක් අරගෙන එහි ගසාගත් බිත්තර මිශ්‍රණය තවරා බිස්කට් කුඩු තවරාගමු. මේ විදිහට බෙඩ් රෝල් එක හොඳින් එහා මෙහා හරවමින් බිස්කට් කුඩු හොඳින් තවරා ගන්න. මේ තියන්නේ අපි ඒ විදිහට බිස්කට් කුඩු තවරා සාදාගත් බෙඩ් රෝල් එකක්. දැන් අපිට තියෙන්නේ මේවා පරිස්සමට ගැඹුරු තෙලේ බැද ගැනීමයි. අපි කලින් සාදාගත් බෙඩ් රෝල්ස් මේ විදිහට රත්තුණු ගැඹුරු තෙලේ දමා බැද ගනිමු. තියන්නේ ඒ විදිහට ගැඹුරු තෙලේ බැදමින් පවතින අපේ බෙඩ් රෝල්ස් ටික. මේවා හුඟක් කල නොවි රන්වන් පාට වෙනකොටම තෙල් වලින් ඉවත් කරලා පේපර් ටවල්ස් අතුරපු පිගානකට දමා ගන්න. අපි ඒ විදිහට සාදාගත් රසවත් බෙඩ් රෝල් එක මම පිළිගන්නේ මේ විදිහටයි. මම බෙඩ් රෝල් පිළිගන්නවා තියෙන්නේ ටැමරින් සෝස් නොහොත් සිම්බලා සෝස් එකක් එක්ක. මේ බෙඩ් රෝල් එක හරිම රසයි ටැමරින් සෝස් එකත් එක්ක. මම ටැමරින් සෝස් එක සාදා ගන්න විදිහ ළඟදීම ඔයාලට වෙනත් වීඩියෝ එකකින් කියලා දෙන්නම්. එහෙනම් ආයමත් රසම රස රෙසිපි එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම ආයුබෝවන් සුබ නත්තලක්. වීඩියෝ එක නරඹපු ඔයාලා මේ තියෙන subscribe button එක click කරලා අපත් සමග එකතු වෙනවා නම් ඒක තමයි අපේ සතුට. තවත් මෙවැනිම ඔයාලගේ ජීවිතයේ සතුටක් දැනුමක් සහ විනෝදයක් ලැබිය හැකි වීඩියෝ එකකින් අපි යලිත් හමු වෙමු. ඔබට සුබ දවසක්.